රාජාතුමා ඔයාට ඇහෙනවද කවුද හොරු හොරු කියලා කෑ ගහනවා? අනේ මාටියෝ මගේ අතිශාර මිත්‍රයා, මටත් ඇහුණා ඔය සද්දේ. හැබැයි ඇහුණ නම් අර පැත්තෙන් තමයි. මේ හැමෝම හොඳට මතක තියාගන්න ඕන මං හොරෙක් කියලා කාටවත් කියනවා එහෙම නෙමෙයි හොඳද? මම ඔයලාගේ යාළුවෙක් කියලා කියනවා ඕන්න. හොරේ හොරේ හොරේ. අර හොරා මොනවද කියලා ගියේ? එයා ඇත්තටම හොරෙක් නෑ. එයා කිව්වේ නම් නෑ. මොකටද ඔයගොල්ලෝ එයා හොයන්නේ? කියන්නෙම නෑ. කියන්නේ නෑ කිව්වොත් කියන්නෙම නෑ. එයා අපේ යාළුවෙක් ඒ හින්දා කියන්නෙම නෑ. කියන්නෙම නෑ. බාර දෙමු. ඒ හොරාගේ යාළුවෙක්. අමුත්තේ ඒගොල්ලෝ මොකද අපිට ඒ විදිහට ගැහුවේ? අනේ මේ මහාචාර්ය පට්ටම පල්ලා. උදේ පාන්දර ගුටි කන එක නම් එච්චර හොඳ වැඩක් නෙමෙයි. මුළු දවසම ගුටි කන්න වෙන්නේ ඕකෙන්. මම කවුද කියලා කවුරු හරි ඔහෙලගෙන් ඇහුවොත් මම ඔහෙලගේ සහෝදරයෙක් කියලා කියනවා. වෙන කිසි දෙයක් එහෙම කියලා මට අහු වෙනව එහෙම නෙමෙයි. ඔන්න මම නොකිව්වයි කියලා කියන්න එහෙම එපා. හොරෙක් හොරෙක් හොරෙක්. ආයෙත් අර හොරා ඇවිල්ලා තමුන්ලත් එක්ක කතා කරා නේද? මොනවද කිව්වේ? මම කියන්නම්. ඔහෙලා කන් වහගෙන අහගෙන ඉන්නවා. ඒත් කිව්වේ අපේ සහෝදරයෙක්. එක පාරක් කිව්ව නේද කියන්නේ නැහැ කියලා. කියන්නේ නැහැ කිව්වොත් කියන්නෙම නෑ. ආයෙ වතාවක් ඇහුවොත් දෙනවා කන පැලෙන්න. බාර දෙමු. ඒ හොරා මේගොල්ලන්ගේ සහෝදරයෙක්. අයියෝ මොකද්ද මේ උදේ පාන්දර සිද්ධ වෙච්ච කරුමේ? මිනිස්සු දවස පටන් ගන්නේ බත් කාලා කිරි බීලා. අපි දවස පටන් ගන්නේ හොඳටම ගුටි කාලා. බලන්න මගේ කණ්ණාඩිය ෆ්‍රේම් එකත් ඇද වුණා. දැන් ඉතින් කණා වගේ තමයි ඉන්න වෙන්නේ. කොහේ ෆ්‍රේම් හොයන්නද අපේ සතියක්වත් නෑ. හැමදේම වෙන්නේ දුප්පත් අපිට තමයි. අයියෝ සූටියෝ මගේ යාළුවෝ අපේ ගෙදර කණ්ණාඩි ෆ්‍රේම් එකක් තිබුණානේ. ඇත්තේ? ඔයා දන්නේ නෑ අපේ මාමණ්ඩියට තිබුණ දෘෂ්ටි විශේෂඥයෝ කියලා ලොකු කඩයක්. ඒක තිබුණේ 1900 වර ගණන් වල. අන්තිමේදී කඩේ බංකොලොත් වෙලා ඔක්කොම බඩු ටික අපේ ගෙදර ගෙනල්ලා දැම්මා. ආන් තියෙනවා. ඔයා ඇවිල්ලා ඔයාට ඕන එකක් තෝරගන්න. ආයෙ ඉතින් මට සත පහක්වත් ඕනේ අනේ නෑ. ඔයාට පින් සිද්ධ වෙනවා මහාචාර්යතුමා. Lights, camera, action! ඉක්මන් කරනවා. ඒ නවතිනවා. මාව කිව්වේ නවතින්න. මේ කවුද පාර මැද්දේ ඉන්නේ විහිළුකාරයා? ලොක්කට අඳුරගන්න බැයිද? මේ ඉන්නේ සූටියානේ විහිළුකාරයෙක් වගේ ඇඳගෙන. මේ ඉන්න සූටින් නම් ඉතින් බය වෙන්න කිසිම දෙයක් නෑ. මිනිහව රවට්ටලා ලේසියෙන්ම පැන ගන්න පුළුවන්. ෂා ලොක්කා මාර ලස්සන කවියක් නේ කිව්වේ. මම ළඟදිම ඔහෙට හොඳ වස් කවියක් කියනවා. අල්ල ගන්නවා. Oh, lights, camera, action! ඔන්න ගන්න. මේ මොනවද මේ මනුස්සයා කරන්නේ? මෙයා සුපර්මෑන්ද නැත්නම් මැජික් කාරයෙක්ද? දුවමු. ආ අනිත් පැත්ත. කවුද මේ වාහනේ පැදගෙන එන්නේ? මමයි පැදගෙන එන්නේ. ඇයි මොකෝ සැකද? කිසිම සැකයක් නෑ. මං පොඩි බද්දක් අහන්න හැදුවේ. ඔයගොල්ලන්ගේ රත්තරන් බඩු ටික මං ගත්තොත් තරහ වෙන්නේ නෑ නේද? ඈ? අපෝ නෑ. කිසි තරහක් නෑ. Thank you. Lights, camera, action. Meow. මගේ නම ලකි, ඉන්ස්පෙක්ටර් ලකි. මේ ලකිගෙන් බේරෙන එක කරන්න අමාරු වැඩක් නෙමෙයි, කරන්න බැරි වැඩක්. කියනවලා ඔයලා මොනවද හොරකම් කරේ? අපි කිසි දෙයක් හොරකම් කළේ නෑ ඉන්ස්පෙක්ටර් මහත්තයා. ෂූටින් ඇවිල්ලා අපේ සල්ලි ටික ඔක්කොම අරන් ගියා. ෂූටින් ඔයලාගෙන් හොරකම් කරා? මට නම් හිතා ගන්න ඕනේ. නෑ ඉන්ස්පෙක්ටර් මහත්තයා, ඒ ෂූටින්ම තමයි. එයා දැන් මැජික් පෙන්නනවා. එයාට ඕන දෙයක් කරන්න පුළුවන්. සුපර්මෑන්ද කියලා ෂුවර් නෑ. මෙන්න මේ වගේ ඇඳුමක් තමයි එයා ඇඳන් ඉන්නේ. ෂූටින් බෑග් දෙකක් පිරෙන්න රත්තරන් පුරවගත්ත බැංකුවෙන්. වෙන්න බෑ. කොහෙත්ම වෙන්න බැරි වැඩක්. ඌ කොහෙන්ද මේ කාර් එක හොයාගත්තේ? යමු කාර් පාක් එකෙන් ඕන්නම් ඔයගොල්ලන්ට තරන් දෙන්නම්. විහිළු කරන්නේ නැතුව කියන්න ඔයා කොහෙන්ද මෙච්චර වටින කාර් එකක් ගත්තේ කොහෙන්ද සල්ලි? දැන් සල්ලි අහසින් වැටෙනවා. මම දන්නව වැඩේ වැඩේ. ජෝන් බැංකුවක් කැඩුවා. මෙයා ජෝන් බැංකුව කඩලා ගත්ත සල්ලි ඉස්සුවා. ඕකට තමයි කියන්නේ හොරුන්ගේ හොරුකම් බොරු කියලා. මෙයා නම් කොහොමත්ම ෂූටින් වෙන්න බෑ. කියනවා. කියනවා ඔය කවුද කියනවා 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 කියනවා. මම චතුරානි. එහෙම නැත්නම් හොරුන්ගේ රජ්ජුරුවෝ. උස්සන්න කිව්වේ අත්. වැඩි නටන්න හැදුවොත් කියනවා කුඩු වෙන්න වෙඩි. හරිද? අනේ වෙඩි කියන්න නම් එපා. වෙඩි කියන්න නම් එපා. අයියෝ වඳින්නම් අනේ. වෙන්ද කියලා හරියන්නේ නෑ. ඇයි ඇයි ඕක රිවෝල්වරයක්ද T56ක්ද? අනේ මෙහෙම පොලිසිය. දැනට ඔයා ලකුණු 50ක් ලබාගෙන තියෙනවා, අවුලක් නෑ. දැනට ඔයා උඩට වෙඩි තියන්න බලන්න. අනේ. කතරොම් පහෙන් පොල් ගෙඩි 10ක් ඈ නියමනේ. පොලිසිය වැඩ කරනවට වඩා පොල් වත්තක වැඩට ගියා නම් ඉවරනේ. අයියෝ මෙහෙම පොලිස් කාරයෝ. ඒ කියන්නේ අපේ මාමණ්ඩිය කියපු කතාව හරි. මම මිනිහව පිළිගත්තේ නෑනේ. මොකක්? අපේ මාමණ්ඩි දවසක් මට කතා කරලා කිව්වා බෑනෝ මං ගාව තියෙන අරුම පුදුම කන්නඩි දෙකක් ඒක දාගත්තාම කෙනෙකුගේ ඇතුලේ ඉන්න යක්ෂයා බොහොම අපූර්වට නිකම්ම එළියට ඇවිල්ලා ඕනම දෙයක් කරන්න එයාව පොළඹවනවා කියලා. මට හිතෙන්නේ සූටියට වැරදීමකින් ඒ කන්නඩි දෙක තමයි හම්බෙලා තියෙන්නේ. අප්පුච්චි දැන් ඉතින් කරන්න එක එච්චර ලේසි වැඩක් කියලා හිතන්න එපා, තේරුණාද? මගේ ගාව තියෙනවා ටොප් තුවක්කුවක්. ඒකෙන් තමයි ඔය කන්නඩිය ගලවනවා නම් ගලවන්න පුළුවන්. අයියා අයියා ගිහලා බලමු ඒක. ඔය කන්නඩිය මට හම්බුනොත් මට පුළුවන් ලෝකේ ඉන්න හොඳම හොරා වෙන්න. එතකොට ජෝන් තමයි ඩෝන් වෙන්නේ. ජෝන් තමයි ඩෝන් වෙන්නේ. අහා මමත් දැන් මාර වීරයෙක් වෙලා තියෙන්නේ. කොටින්ම මගේ ෆෑන්ස්ලා මගේ පස්සෙන්මයි. දැන් ඉතින් ෆෑන්ස්ලාට ෆෑන් එක දාන්න හොඳ වෙලාව ඇවිල්ලා තියෙන්නේ. ඇයි ආ ඔන්න ජොයින්ට් එක දැම්මා යමු. Lights, camera, action. දෙපාර්තමේන්තුව පල්ලා අපි දෙන්නම පල්ලා. මම අතාරින්නේ නෑ අතාරින්නේ නෑ නවතින්නයි කිව්වේ නවතිනවා. අප්පම් අయ్యෝ අම්මා. කොහෙද දන්නේ ඔය වෙඩි තියන්නේ ඔයා? සාමාන්‍යයෙන් ඔයා මාර ඉලක්කකාරයෙක් නේ. අයි අම්මා ආ අයි ආ අයියෝ ඇයි මෙහෙම වෙඩි තෙප්පේ ඉවරයි අයියෝ. ආව් lights, camera, action. අයියෝ මං යනවා අයියෝ අම්මා. මේ මොකද ඔක්කොම අනිත් පැත්තට හැරිලා වගේ තියෙන්නේ? අයියෝ මාටියෝ තේරෙන්නේ නැද්ද? අපි උඩ අතට නෙමෙයි යන්නේ යට අතට අනිත් අතට උඩට. ආ වහකට උඩට යටට උඩට යටට. අයියෝ උඩ යට Lights, camera, action. ඒ ඒ ඔහොම ඉන්නවා මගේ රත්තරන් බඩු ටික දීලා යනවා. අයියෝ. සූරියෝ මේ අපිව නරක මිනිස්සු කරගන්න හදන්න එපා. මේ තුවක්කුවෙන් වෙඩි තිබ්බොත් එහෙම ඔයා ඔය දාන් ඉන්න කණ්ණාඩි දෙක නිකම්ම ගැලවිලා අපේ අතට එනවා. හොඳ ඉතින් ඔය කණ්ණාඩි දෙක ගලවලා මගේ අතට දෙන්න. ජීවිතේ සුන්දරද මෙතරම්. යහූ. සූටියාව කතාවෙන් කතාවෙන් ළඟට ගන්න. ඊට පස්සේ මං මේ තුවක්කුවෙන් වෙඩි තියලා කණ්ණාඩි දෙක ගලව ගන්නම්. සැක හිතන්න ඉඩ තියන්න එපා. මං ගානට කරන්න. අනේ චූටියෝ ඔයා හොඳ මනුස්සයෙක් නේ. ඔය කන්නඩි දෙක ගලවන්නකෝ පොඩ්ඩක් බලන්න. ඒකටම කලින් පොඩි රඟපෑමක් කරන්න දෙන්නකෝ. Lights, camera, action. ආ. ඈ ඈ. අර බලන්නකෝ මාටින් තමන්ගේ දිවි පරදුවට තියලා කණ්ණාඩි දෙක ගලවන්න උත්සාහ කරනවා. මේම මිනිස්සු ලෝකෙ බිහි වෙන්නේ බොහොම කලාතුරකින්. මොකද මේ වුණේ මට? ආ? ඔයා දාගෙන හිටපු කන්නඩි දෙක ගැලවිලා ගියා. ඒත් කන්නඩි දෙක දැන් කොහෙද? අර උඩ බලන්න. ඔන්න එනවා. ඇක්ෂන්. ඇයි කොහොමද? අයියා අයියා අනිකේ නමෙන්.